Hi guys, ඔන්න ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ගේමින් නොටිෆයි වෙතින් ගේන අලුත්ම වීඩියෝ එකට. ඔන්න ඉතින් අද මං කතා කරන්න යන්නේ ඔක්තෝබර් මාසයේ බූයා පාස් එක ගැන. කට්ටිය බූයා පාස් එක දානවා නම් ඔක්තෝබර් මාසයේ මට මැසේජ් එකක් දාන්න. මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරේ දාලා තියන්නම්. ඕනනම් මගේ චැනල් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මගේ නම්බරේ ගන්න පුළුවන්. ඔයාලා ඉතින් කියන්න තියෙන්නේ මේ බූයා පාස් එකත් අවුලක්ම නෑ ඉතින් ඔක්තෝබර් බූයා පාස් එක. ඉතින් අවුලක්ම නෑ, හොඳමත් නෑ, අවුලකුත් නෑ ඉතින්. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ වගේ වීඩියෝ දිගටම බලන්න. මම ඔක්තෝබර් බූයා පාස් එකක් ගෙනාවා. මේ ඒ වීඩියෝ එක බලපු නැති කට්ටිය බලන්න. දැන් බලලා ඉතින් වැඩක් නෑ, කොහොම හරි බලලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් එහෙම අවුලක් නෑ මට. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මෙන්න මේක තමයි ගයිස් ඔක්තෝබර් බූයා පාස් එක. ඉතින් අවුලක්ම නෑ මේකත්. ඔයාලට මේකේ හම්බ වෙනවා මෙන්න මේ ෆීමේල් බන්ඩල් එක ලෙවල් 1 වලදී. මේ ෆීමේල් බන්ඩල් එක නම් හොඳයි. මෙන්න මේ ෂර්ට් එක ඔයාලට පේන්නේ. ඒකේ කාලගුණයත් වෙනස් වෙනවා. මරු අකුණු ගහන සීන් එක තමයි ඉතින් තියෙන්නේ. මේ හදලා තියෙන්නේ කාලගුණ එකකට. මෙන්න මේක පාදක කරගෙන තියෙන ගන් එක තමයි ඉතින් XM8 එක. ඒ ගන් ස්කින් එකත් අවුලක් නෑ. මෙන්න මේක තමයි ඉතින් ලූට් බොක්ස් එක. තව ලූට් බොක්ස් එකක් තියෙනවා. මේ ලූට් බොක්ස් එක නේද ඉතින් කැතයි ඒක. මේ හම්බ වෙනවා නිකන් නිකන් කට්ටියට හම්බ වෙනවා මේ ලූට් බොක්ස් එක. ඌ පස්සේ දාන කට්ටියට හම්බ වෙනවා මෙන්න මේ ඊළඟට කියන මේක. මෙන්න මේ බැනර් එක හම්බ වෙනවා ඔයාලට බුය පස්සේ දාන්න නැතුව එන ටික තමයි අවුල තියෙන. බුය පස්සේ දැම්මම මෙන්න මේ කාර් එක හම්බ වෙනවා. SMB එක ඉතින් බුය පස්සේ දාන්න නැති කට්ටියට හම්බ වෙනවා. මෙන්න මේ ලූට් බොක්ස් එක තමයි ඉතින් බුය පස්සේ දාන කට්ටියට හම්බ වෙන්නේ. ඒකත් ඉතින් අවුලක් නෑ. මෙන්න මේ බෝම්බේ තමයි බුය පස්සේ දාන කට්ටියට හම්බෙන්නේ. හරිද? මෙන්න මේ ඇවටාර් එක තමයි ඉතින් බුය පස්සේ දාන්න නැති කට්ටියට හම්බෙන්නේ. තව ඉතින් ඔයාලට හම්බ වෙනවා මෙතන බුය පස්සේ දැම්මා හැමදාම හම්බ වෙන ටික. මෙන්න මේ පැරෂූට් එක හම්බ වෙනවා බුය පස්සේ දාන කට්ටියට. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ තොප්පියත් හම්බ වෙනවා ඉතින් බුය පස්සේ දාන්න නැති කට්ටියට. බුය පස්සේ දාන්න ඕන නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ටොප් අප් සෙන්ටර් එක මගේ යාළුවෙක්ගේ ටොප් අප් සෙන්ටර් එකක්. විශ්වාසවන්තනීය 100% විශ්වාසවන්තනීය ටොප් අප් කරගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේක තමයි ඉතින් බෑක් ස්කින් එක. අවුලක් නෑ ඉතින් ඒකත් ඔයාලට හම්බ වෙනවා මේ බුය පස්සේ දාන්න නැති කට්ටියට මේක. මෙන්න මේ ඉමෝට් එක බුය පස්සේ දාන කට්ටියට හම්බ වෙනවා. ඒක නම් ඉතින් අවුලක් නෑ, හොඳයි ඒක හොඳයි. ඒක විතරද හොඳ එකට තියෙන්නේ. ඒකයි මේ මේල් බන්ඩල් එක ෆීමේල් බන්ඩල් එක විතරයි තියෙන්නේ. මෙන්න මේ මේල් බන්ඩල් එකත් ඉතින් අවුලක් නෑ. මෙන්න ඔයාලට පේනවා. මෙන්න එහෙම ඔයාලට කොණ්ඩේ පේනවා. මෙන්න මෙහෙම දැක්කා නේද මේ කකුල ෂර්ට් එක ඉතින් අවුලක් නෑ. අර ගියා ඒකෙත් වෙනස් වෙනවා. ඒකෙත් වෙනස් වෙනවා ඉතින් කාලගුණය. හොඳයි ඉතින් අවුලක් නෑ. බුය පස්සේ දාගන්න ඕන කට්ටිය මට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මාත් පවුනේ ඉතින් මට පොඩි සපෝට් එකක් දෙන්න එකයි ඒ ගහන්න. එතකොට මම ඔයාලට සේරටම ගිෆ්ට් එකක් දෙනවා කොහොමත්. ගිව් අවේ එහෙම දෙනවා. එකයි එක ගැහුවට පස්සේ ලොකු ගිව් අවේ එකක් දෙනවා..